ආයුබෝවන් යාළුවනේ, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට මගේ YouTube channel එකට මං ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද අරන් ආවා ලස්සන ලස්සන ටී-ෂර්ට් එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අද කාලේ ටී-ෂර්ට් එකක් ඇත්තටම ගන්න බැහැ ගොඩක් ගණන්. ඉතින් ඇත්තටම මේ ටී-ෂර්ට් එක මම දෙන්නේ රුපියල් 550කට. 550 කියන්නේ අද කාලේ එච්චර ලොකු ගාණක් නෑ. මොකද ටවුන් එකට ගිහින් ඉන්න රුපියල් 550ට අපට යනවා. 550ට වැඩිය අපිට යනවා. ඉතින් මේ බස් වියදම්, එතකොට අපි කන බොන දේවල් එක ගත්තාම රුපියල් 1000ක් 2000ක් විතර යනවා ටවුන් එකට ගිහින් ඉන්න. ඉතින් මේ ටී-ෂර්ට් එක රුපියල් 550, මේක අපිමයි මහන්නේ. අපි රෙදි ගෙනල්ලා අපිමයි මහන්නේ. ඔයාලට පේනවා මේ පිටිපස්සේ මේ තියෙනවා මේ මැෂින් අපි රෙදි ගෙනල්ලා මහන නිසා තමයි මේ ගානට අපි ඔයාලට දෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපෙන් ටී-ෂර්ට් එක ඕඩර් කරගන්න. ඉතින් ඇත්තටම මේ බලන්න හොඳට මේ නිමාව අපි හොඳට මේවා මහලා තියෙනවා. මේ බලන්න හොඳට ඕවර්ලොක් කරලා හොඳට මහලා තියෙනවා. මේක ගොඩ කල් පාවිච්චි කරන්න පුළුවන්. මේ ඇත්තටම ගොඩක් හොඳයි. මේක ගැහැණු ළමයි පිරිමි ළමයි දෙගොල්ලන්ටම අඳින්න පුළුවන් ටී-ෂර්ට් එක අපි ගාව තියෙනවා. ඉතින් මේක නම් පිරිමි ළමයින්ට මහපු ටී-ෂර්ට් එකක්. අපිට තියෙනවා මේ පාටයි. එතකොට මෙන්න මේ කළු පාටයි. මේ පාටවල් දෙකෙන් තමයි තියෙන්නේ දැනට. මේකත් පිරිමි ළමයෙක්ට මහපු එකක්. ඉතින් පිරිමි අයට ගැහැණු අයට දෙගොල්ලන්ටම අපි ගාව තියෙනවා. ඉතින් අපිට මහලා දෙන්න පුළුවන්. Small, large, medium, XL, double XL මේ ඔක්කොගෙම අපි ගාව තියෙනවා. ඉතින් ඔයාලට මොකක්ද ඕන කියලා අපිට සයිස් එක කිව්වොත් අපිට ඔයාලට ඒක එවන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ගන්න මේ දෙකම ගන්න ඕනේ. මොකද එකක් විතරක් ගන්නකොට ඇත්තටම ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක බලනකොට ඔයාලට පාඩුයිනේ. ඉතින් මේ දෙකම ඔයාලට ගන්න ඕනේ. මොකද මේ දෙකටම වෙන්නේ රුපියල් 1100යි. 1100 මේ වගේ ටී-ෂර්ට් දෙකක් ඇත්තටම ගන්න බැහැ. ඔයාලා කඩේට ගිහින් බලන්න මේ වගේ ටී-ෂර්ට් එකක් ඇත්තටම ගත්තොත් රුපියල් 1000ක් විතර වෙනවා. මේ වගේ ටී-ෂර්ට් එකක් ගන්න කියපුවාම 1000ටත් වැඩි වෙයි. ඉතින් මේ මං ඔයාලට කියනවා මේ ටී-ෂර්ට් එක රුපියල් 1100ක් දීලා අපෙන් අරන් බලන්න. ඇත්තටම ගොඩක් හොඳයි. මං ඔයගොල්ලන්ට අපේ WhatsApp නම්බරේ මම කියන්නම්. 077 85 20 267. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට අවශ්‍ය කියන්නේ ස්මෝල්ද ලාජ් මීඩියම්ද කියලා අවශ්‍ය සයිස් එක කියලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න.